මේකෙදි මේ වීඩියෝ එකේදී අද කතා කරන්නේ සර්කිට් නෙට්වර්ක් ඇනලිසිස් ගැන. එතකොට අපි පළවෙනියටම බලමු AC කරන්ට් එක සහ DC කරන්ට් එක අතර වෙනස. එතකොට අපි DC කරන්ට් එකක් කියන්නේ ඇත්තටම අපිට ඉලෙක්ට්‍රිසිටි එක ෆ්ලෝ වෙනවා නම් කොන්ස්ටන්ට් ඩිරෙක්ෂන් එකක මේ ඉලෙක්ට්‍රිසිටි එක ෆ්ලෝ වෙනවා නම් අපිට කියන්න පුළුවන් ඒක ඩිරෙක්ට් කරන්ට් එකක් කියලා. කොන්ස්ටන්ට් ඩිරෙක්ෂන් කියන්නේ කොන්ස්ටන්ට් ඩිරෙක්ෂන් එක නියත දිශාවක මේ ඉලෙක්ට්‍රිසිටි එක ෆ්ලෝ වෙනවා නම් ගමන් කරනවා නම් අපිට කියන්න පුළුවන් ඩිරෙක්ට් කරන්ට් එකක් කියලා ඒක. එහෙම නැත්නම් තව විදිහකට කියනවා නම් නියත ද්‍රවීයතාවයක් තියෙන. ඒ කියන්නේ කොන්ස්ටන්ට් පොලරිටි එකක් තියෙන වෝල්ටේජ් එකකින් සමන්විත වෙනවා නම් මේ ඉලෙක්ට්‍රිසිටි එක අපිට කියන්න පුළුවන් ඒක ඩිරෙක්ට් කරන්ට් එකක් කියලා. ඉතින් අපි එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් මෙන්න මේ වගේ එකක් අපි ග්‍රාෆ් එකකින් ගත්තොත් මේ වගේ එකක් අපිට ගන්න පුළුවන්. ටයිම් එකත් එක්ක කිසිම වෙනසක් වෙන්නේ නැහැ මෙතනදී. එතකොට මේකක් අපිට DC කරන්ට් එකකට එක්සැම්පල් එකක් විදිහට ගන්න පුළුවන්. ඉතින් තව එකක් ගත්තොත් අපිට ස්ක්වෙයාර් එකක් විදිහට මේ විදිහට ගත්තොත් මේකෙත් කොන්ස්ටන්ට් ඩිරෙක්ෂන් එකක් තියෙනවා. කියන්නේ කොන්ස්ටන්ට් ඩිරෙක්ෂන් එක කියන්නේ මේකේ ධන සයිඩ් එකේ විතරයි තියෙන්නේ. එතකොට මේකත් අපිට TC එකකට එක්සැම්පල් එකක් වෙනවා. ඊළඟට බලමු අපි AC කියන්නේ මොකක්ද කියලා. එතකොට AC කියන්නේ ඉතින් මේකේ අනිත් පැත්ත. ඒ කියන්නේ AC එකක් කියන්නේ ඇත්තටම either as a voltage switching polarity or as a current switching direction and back and forth. ඒ කියන්නේ ධන හා ඍණ දිශාවට මේක ටයිම් එකත් එක්ක වෙනස් වෙවි යනවා ස්විච් වෙවි යනවා නම් අපිට කියන්න පුළුවන් මේක AC එකක් කියලා AC කරන්ට් එකක් කියලා. ඉතින් අපි එක්සැම්පල් එකකින් බලමු මේ AC කරන්ට් එකක් කියන්නේ මොකක්ද කියලා. එතකොට දැන් මෙතනදී මම ගත්තොත් මේක V කියලා. ඒ කියන්නේ වෝල්ටේජ් එක කියලා. වෝල්ටේජ් එක කාලයත් එක්ක ගත්තොත් මෙන්න මේ විදිහට ස්විච් වෙවි යනවා. ඒ කියන්නේ මෙතන ධන දිශාව ඍණ දිශාව. එතකොට ධන දිශාවයි ඍණ දිශාවයි දෙකටම මේක back and forth ස්විච් වෙවි යනවා. ඉතින් මේක තමයි අපේ එක්සැම්පල් එක AC කරන්ට් එකට. ඊළඟට මම කතා කරන්නේ AC waveforms ගැන. එතකොට AC waveforms වල අපි එක එක waveforms දකිනවා. එතකොට මේ වලට අපි වෙන වෙනම නම් වලින් කතා කරනවා. එතකොට අපි මේ හැඩයට ගත්තොත් මේ වගේ කොටු හැඩයකට ගත්තොත් අපි මේකට කියනවා ස්ක්වෙයාර් waveform එකක් කියලා. මේ වගේ ටයිම් එකත් එක්ක දැන් අපි ගත්තොත් මෙතන ටයිම් එකත් එක්ක මේ වෝල්ටේජ් එක ඉන්ක්‍රීස් වෙලා තිනවා මේ හරියදී. දැන් අපි මෙතන කොටස බැලුවොත් මේකෙදී ටයිම් එකත් එක්ක වෝල්ටේජ් එක ඉන්ක්‍රීස් වෙලා. ඉතින් මේකට අපි කියනවා රෑම්ප් AC waveform එකක් කියලා. එතකොට මේක ගත්තොත් මේක triangle waveform එකක්. මේක අපි දන්නවා මේක sine waveform එකක්. ඉතින් මේ හතර තමයි අපේ AC waveforms වලට තියෙන්නේ. ඉතින් මීට අමතරව එක එක waveforms තියෙන්න පුළුවන්. මෙතනදී මම කතා කරනවා pulsating DC එකක් ගැන. ඒතකොට pulsating DC එකක් අපි AC waveform එකකින් තමයි හදාගන්නේ. ඒතකොට AC waveform එකේ බැලුවොත් අපිට මෙතනදී මේක තියෙන්නේ ප්ලස් ඒරියා එකේ විතරයි. ඒතකොට මේකේ මයිනස් ඒරියා එකට ගිහිල්ලා නැහැ. ඒතකොට අපිට මේකෙදි pulsating DC එකක් හැටියට අපිට මේක කියන්න පුළුවන්. මේකේ ඩිරෙක්ෂන් එක චේන්ජ් වෙන්නේ නැත්නම් අපිට කියන්න pulsating DC එකක් කියලා. එතකොට මේකේ 0 වැලියු එකක් තියෙන මෙතන. 0 වැලියු එකට උඩින් ධන දිශාවේ මේ පිහිටනවා අපිට කියන්න පුළුවන් pulsating DC එකක් කියලා. මේක ප්ලස් පැත්තට යන්නත් පුළුවන්, සමහර විට මයිනස් පැත්තට යන්නත් පුළුවන්. සිග්නල්ස් ගැන කතා කරොත් ඊළඟට සිග්නල්ස් වල අපි මුලින්ම සිග්නල් එකක් කියන්නේ මොකද්ද කියලා කතා කරොත් අපිම සිග්නල් එකකින් කරන්නේ අපේ වෝල්ටේජ් එක හරි කරන්ට් එක හරි ටයිම් එකත් එක්ක චේන්ජ් වෙන එක පෙන්වීමක් තමයි ඉලෙක්ට්‍රිකල් සිග්නල් එකකින් කරන්නේ. ඉතින් මේ සිග්නල්ස් අපිට කොටස් වශයෙන් කියන්නේ අපි ගත්තොත් කැටගරයිස් කරන්න පුළුවන් යුනිඩිරෙක්ෂනල්, එතකොට බයිඩයිරෙක්ෂනල්, එතකොට පීරියොඩික්, non periodic ඒ වගේ සිමෙට්‍රිකල්, non symmetrical, simple, complex ඒ විදිහට අපිට කැටගරයිස් කරන්න පුළුවන් මේ සිග්නල්. ඒක අපි ගත්තොත් කියන්නේ සිග්නල් පැටර්න් එක අනුව අපිට මේක කැටගරයිස් කරගන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් මම සයින් සිග්නල් එකක් පෙන්නනවා. එතකොට මෙතනදී මෙන්න මේ ආකාරයට අපිට සිග්නල් එකක් රිප්‍රසන්ට් කරගන්න පුළුවන්.
මේක වෝල්ටේජ් එක. එතකොට මේක කාලයත් එක්ක වෙනස් වෙනවා. VT සමානයි. අපි ගත්තොත් මේකේ පීක් වෝල්ටේජ් එක VP කියලා. එතකොට මේක කාලයත් එක්ක වෙනස් වෙනවා මේ විදිහට. ඒ වගේම මේ සිග්නල් එකකට අපිට ඇට්‍රිබියුට්ස් තියෙන්න පුළුවන්. ඉතින් අපි කතා කරොත් මේ සිග්නල් එකකට පීරියඩ් එකක් තියෙන්න පුළුවන්. මේ පීරියඩ් එක ගැන කතා කරොත් මෙන්න මේ වේව් ෆෝම් එක ගත්තොත් මෙන්න මේකෙන් අපි මේ කොටස විතරක් ගත්තොත් මේ කොටස සම්පූර්ණ කියන්නේ මුළු රවුමක් සම්පූර්ණ වෙන්න යන මුළු සයිකල් එකක් සම්පූර්ණ වෙන්න යන කාලය අපිට ගන්න පුළුවන් පීරියඩ් එකක් කියලා. එතකොට මේ ෆ්‍රීකවන්සි කියන්නේ මෙන්න මේ වගේ සයිකල්ස් කියන්නේ මේ වගේ වේව් ෆෝම්ස් කොච්චර ප්‍රමාණයක් තප්පරයකට රිපීට් කරනවාද කියන එක තමයි ෆ්‍රීකවන්සි එක කියන්නේ. එතකොට අපි ඒක ගන්න පුළුවන් 1/t කියලා. ඒ කියන්නේ රෙසිප්‍රොකල් එක පීරියඩ් එකේ රෙසිප්‍රොකල් එක විදිහට අපිට ඩිෆයින් කරන්න පුළුවන් ෆ්‍රීකවන්සි එක. ඊළඟට අපි කතා කරොත් ඇම්ප්ලිටියුඩ් එක. එතකොට මේකේ මේ වෝල්ටේජ් සිග්නල් එකේ අපි ගත්තොත් යන උපරිම වැලියු එක ගත්තොත් අපි VP කියලා ගත්තොත් මේක VP කියන එක අපිට ඇම්ප්ලිටියුඩ් එක විදිහට ඩිෆයින් කරන්න පුළුවන්. එතකොට ෆේස් එක ගත්තොත් දැන් අපි මේ වේව් ෆෝම් එකෙන් අපි යම්කිසි ලක්ෂයක් ගත්තොත් කාලයකදී යම්කිසි කාලයකදී යම්කිසි ලක්ෂයක් ගත්තොත් ඒ ලක්ෂ්‍ය පිහිටන පොසිෂන් එක. ඒ කියන්නේ පොසිෂන් එකට අපි කියනවා ෆේස් එක කියලා. ඊළඟට කතා කරමු අපි සයින් වේව් එකක් ගැන. එතකොට සයින් වේව් එකේදී අපි මෙන්න මේ වගේ පැටර්න් එකක් තමයි තිබුණේ. එතකොට මේ වගේ වේව් ෆෝම් එකක් තමයි තිබුණේ අපිට සයින් වේව් එකේදී. එතකොට මේකෙදී අපි ටයිම් එකත් එක්ක ෆන්ක්ෂන් එකක් විදිහට ලිව්වොත් වෝල්ටේජ් එක. එතකොට වෝල්ටේජ් එක අපිට ලියන්න පුළුවන් VP sin omega t ධන psi කියලා. එතකොට මෙතනදී අපිට මේක තමයි අපේ ෆේස් ඩිෆරන්ස් එක වෙන්නේ. ඉතින් අපිට මේක මේ ෆේස් එක ඇත්තටම අවශ්‍ය වෙන්නේ අපි මොනවා හරි වේව් ෆෝම්ස් දෙකක් එක්ක කම්පෙයාර් කරනකොට තමයි අපිට ඇත්තටම මේ ෆේස් එක අපිට ඇත්තටම බලපාන්නේ. එතනදී අපිට එතන ෆේස් එක බිඳුවයි. ඉතින් මම ඒක කියන්නම් කොහොමද මේ ෆේස් එක බිඳුව වෙන්නේ කියලා පස්සේදී. මෙතනදී මේ VP කියන එක මම ඩිෆයින් කරනවා අපේ පීක් වෝල්ටේජ් එක කියලා. නැත්නම් අපිට ගන්න පුළුවන් මේකේ හැටියට ඇම්ප්ලිටියුඩ් එක. එතකොට අපි ගත්තොත් මෙතනදී අපි ගත්තොත් ඇන්ගියුලර් ෆ්‍රීකවන්සි එක විදිහට අපිට ඔමෙගා කියන එක ඩිෆයින් කරගන්න පුළුවන් මේ වේව් ෆෝම් එකට. නැත්නම් අපේ සයින් වේව් ෆෝම් එකට. එතකොට ඊළඟට අපි ගත්තොත් T කියන එක අපි ගන්න පුළුවන් පීරියඩ් එක හැටියට. මෙතනදී පීරියඩ් එක කියන්නේ මෙන්න මේ එක සයිකල් එකක් කම්ප්ලීට් කරන්න යන කාලය. එතකොට මෙතනදී මේක තමයි T වෙන්නේ. ඉතින් අපිට මෙතනදී ඔමෙගා කියන එක ලියා ගන්න පුළුවන් 2.5 බෙදීම T හැටියට. ඉතින් අපිට ඒක ලියන්න පුළුවන් කැමති නම් 2.5 F කියලා. මොකද අපි දන්නවා F කියන්නේ එක බෙදීම T කියලා. ඊළඟට මේ සයින් වේව් එකේ අපි කතා කරනවා රූට් මීන් ස්ක්වෙයාර් වැලියු එකක් කියලා. ඒතකොට රූට් මීන් ස්ක්වෙයාර් වැලියු එක ගැන මම වැඩිදුරට මෙතනදී කතා කරන්න යන්නේ නැහැ. ඒතකොට රූට් මීන් ස්ක්වෙයාර් වැලියු එක සයින් වේව් එකේදී කොහොමද අපිට ඉක්වේෂන් එක එන්නේ කියලා මම කතා කරනවා. එතකොට මෙතන VP බෙදීම මූල දෙකක් හැටියට තමයි මට රූට් මීන් ස්ක්වෙයාර් වැලියු එක එන්නේ සයින් වේව් එකේ. එතකොට මම මේකේ ඇවරේජ් එහෙම නැත්නම් මීන් DC වැලියු එක ගත්තොත් මීන් DC වැලියු එක ගත්තොත් අපිට එනවා 0 කියලා. මොකද අපි බැලුවොත් මෙතනින් ධන පැත්තටත් යනවා ඍණ පැත්තටත් යනවා. එකම මෙතනදී ගත්තොත් මෙන්න මේ මෙතන තියෙන ඍණ VP. එතකොට මෙතනදී අපි ගත්තොත් මේ පැටර්න් එකේ වේව් ෆෝම් එකේ ධන පැත්තයි ඍණ පැත්තයි කැපිලා ගිහිල්ලා අපිට 0 දෙනවා. එතකොට VDC පාර්ට් එක ගත්තොත් 0 වෙනවා. ඊළඟට මම කතා කරන්නේ pulse width modulation එක ගැන. එහෙම නැත්නම් PWM ගැන. එතකොට PWM එකේදී මම එක්සැම්පල් එකක් ගැන කතා කරනවා. එතනදී මම ගන්නවා අපි කතා කරමු බැටරි දෙකකට සම්බන්ධ කරලා තියෙන මෝටරයක්. එතකොට මේ මෝටරේ මම කරකව ගන්න තමයි මම මේ බැටරි දෙකෙන් මේක සම්බන්ධ කරලා තියෙන්නේ. එතකොට මට මේකේ අවශ්‍ය වෙනවා මේකේ වේගය අඩු හරි වැඩි හරි චේන්ජ් කරගන්න. ඒ කියන්නේ වෙනස් කරගන්න අවශ්‍ය වෙනවා මේ මෝටර් එකේ ස්පීඩ් එක. එතකොට මේකට අදාළ වෙන්නේ දැන් අපි ගත්තොත් මෙන්න මේකේ වෝල්ටේජ් එක මත තමයි මෙන්න මේකේ වේගය රඳා පවතින්නේ.
අපි ගත්තොත් RPM කියන එක එතකොට වෝල්ට් මේකේ රවුන්ඩ්ස් per minute එක කියන්නේ කැරකෙන ස්පීඩ් එක අපේ වෝල්ටේජ් එකත් එක්ක තමයි රඳා පවතින්නේ. එතකොට අපි ගත්තොත් දැන් මෙතනදී ඇත්තටම අපිට එන්නේ ඩිරෙක්ට් කරන්ට් එකක්. ඉතින් يعني අපි දැන් මෙතනදී මේක ඩිරෙක්ට් කරන්ට් එකක් විදිහට තමයි කියන්නේ බැටරි සහ සම්බන්ධ කරාම මෙතනින් එන්නේ ඩිරෙක්ට් කරන්ට් එකක්. ඒතර මෙතනදී අපි ගත්තොත් වෝල්ටේජ් ඕවර් ටයිම් කියන එක අපිට කොන්ස්ටන්ට් එකක් විදිහට තමයි එන්නේ. ඉතින් අපි මේක පල්සේට් කරගත්තොත් අපිට වෝල්ටේජ් එක වෙනස් කරගන්න පුළුවන්. කියන්නේ දැන් පල්සේට් කරගන්නවා කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. පල්සේට් කරගන්නවා කියන්නේ මෙන්න මේ වගේ අපිට පල්සේට් කරගන්න පුළුවන්. ඉතින් පල්සේට් කරගන්න අපි ඇත්තටම කරන්නේ මෙතනදී මෝටර් කන්ට්‍රෝල් එකක් මේ හරිය මෝටර් කන්ට්‍රෝල් එකක් කනෙක්ට් කරගන්නවා. මෝටර් කන්ට්‍රෝල් එකක් කනෙක්ට් කරගත්තාම අපිට පුළුවන් මේක පල්සේට් කරගන්න. එතකොට මෙතනදී අපිට පල්සේට් කරගෙන අපිට වෝල්ටේජ් එක චේන්ජ් කරගෙන මේ දේ මේ මෝටර් එකේ ස්පීඩ් එක චේන්ජ් කරගන්න පුළුවන්. කියන්නේ කැරකෙන ස්පීඩ් එක චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් මේ පල්සෙට් කරපු සිගනල් එකට අපි ඇට්‍රිබියුට්ස් ගැන කතා කරනවා. එතකොට මේකෙදී අපි මාක් ටයිම්, ස්පේස් ටයිම්, ඒ වගේමයි පීරියඩ් එක, එතකොට මේක ස්ක්වෙයාර් වේව් එකක්ද අපේ රෙක්ටැන්ගුලර් වේව් එකක්ද කියලා කොහොමද බලාගන්නේ? අන්න ඒ දේවල් ගැන කතා කරනවා. එතකොට මෙතනදී මම කතා කරනවා මුලින්ම මාක් ටයිම් එක කියන එක. එතකොට මේක අපි ගත්තොත් මෙන්න මේ කියන්නේ දැන් මෙතනදී අපි ගත්තොත් මෙතන VP තියෙනවා. එතකොට මෙතන VP තියෙනවා කියලා ගත්තොත් අපිට මෙතනදී මෙන්න මේ උඩ තියෙන කෑල්ල අපි ගන්න පුළුවන්. උඩ තියෙන කෑල්ල අපි ගන්න පුළුවන් මාක් ටයිම් කියලා. මෙන්න මේ ටික අපිට ගන්න පුළුවන් ස්පේස් ටයිම් කියලා. ඉතින් ඒවලට අපි ඩිෆයින් කරනවා TM, simple TM, simple TS විදිහට. ඉතින් මට මෙන්න මේක සයිකල් එකක් විදිහට දකින්න පුළුවන්. කියන්නේ අපිට උඩට ගිහිල්ලා යටට යනවා. එතකොට මේක සයිකල් එකක් විදිහට කතා කරන්න පුළුවන්. එතකොට මේකේ පීරියඩ් එක විදිහට මට ලියා ගන්න පුළුවන් T කියලා. ඒ කියන්නේ T කියන එක මට ලියන්න පුළුවන් TM ධන TS විදිහට. ඉතින් ඒ වගේම මෙන්න මේ TM සමානයි TS වුණොත් TM සමානයි TS වුණොත් අපිට කියන්න පුළුවන් මේක ස්ක්වෙයාර් වේව් එකක් කියලා. TM අසමානයි කියන්නේ TM inequals TS කියන්නේ අපිට කියන්න පුළුවන් මේක රෙක්ටැන්ගුලර් වේව් එකක් කියලා. ඉතින් මේකේ අපිට මේ පල්සේට් වුණ එකේ අපිට ඇවරේජ් වැලියු එක කියන්නේ ඇවරේජ් DC එක ඇවරේජ් DC එක මට ලියා ගන්න පුළුවන් VDC සමානයි TM බෙදීම මාක් ටයිම් බෙදීම පීරියඩ් එක කියලා. පීරියඩ් එක ටයිම්ස් VP කියලා මට ලියා ගන්න පුළුවන්. එතකොට මට මෙන්න මේකට මෙන්න මේ TM බෙදීම T කියන රේෂියෝ එකට මට ඩිෆයින් කරගන්න පුළුවන් ඩියුටි සයිකල් කියලා. ඉතින් අපි මෝටර් කන්ට්‍රෝල් එකක් ගත්තොත් මෙන්න මේ කන්ට්‍රෝලර්ස් වලින් කරන්නේ අතරම මේ ඩියුටි සයිකල් චේන්ජ් කරන එක තමයි. දැන් ඩියුටි සයිකල් එක චේන්ජ් කරාම මට මෙතනදී අපේ කලින් කතා කරපු දැන් අපිට මෙතනදී මුලින්ම දුන්නේ DC කරන්ට් එකක්. එතකොට මේකේ කන්ට්‍රෝල් එකක් යූස් කරලා අපිට මේ ඩියුටි සයිකල් එක චේන්ජ් කරලා පල්සේට් කරගෙන අපිට ගන්න පුළුවන් මෙන්න මේ වගේ වේව් ෆෝම් එකක්. එතකොට අපි ගත්තොත් මේකෙදි වෝල්ටේජස් වෙනස් වෙනවා. එතකොට වෝල්ටේජ් වෙනස් වෙනවා කියන්නේ අනිවාර්යෙන් මෙතනදී අපි කතා කරපු අපි කතා කරපු මෝටර් එකේ ස්පීඩ් එක චේන්ජ් වෙනවා. කියන්නේ කැරකෙන ස්පීඩ් එක චේන්ජ් කරගන්න පුළුවන් මෝටර් කන්ට්‍රෝල් එකක් යූස් කරලා. ඉතින් අපි මේක ගානකින් පොඩ්ඩක් බලමු මේක කොහොමද අපි මේවත් කියන්නේ ඩියුටි සයිකල් එක චේන්ජ් කරාම අපි මේ DC VDC එක චේන්ජ් වෙනවද? එහෙම නැත්නම් චේන්ජ් වෙන්නේ නැද්ද? ඒක අපි බලමු පොඩි එක්සාම්පල් එකක් අරගෙන. right මෙතනදී මම එක්සාම්පල් එකක් අරන් තිනවා රෙක්ටැන්ගල් වේව් ෆෝම් එකකට තියෙනවා මිලි තප්පර 10ක පීරියඩ් එකක් සහ මාක් ටයිම් එක මිලි තප්පර 2ක් වන BP කියන එක අපි ගත්තොත් ඇම්ප්ලිටියුඩ් එක 10 වෝල්ට් වෙන ඇම්ප්ලිටියුඩ් එකක් තියෙන රෙක්ටැන්ගල් වේව් ෆෝම් එකක් තියෙනවා කියලා අරගෙන තියෙනවා. එතකොට මෙතනදී අපිට පළවෙනියටම හොයන්න කියනවා මේකේ ෆ්‍රීකවන්සි එක සහ අවුට්පුට් DC වෝල්ටේජ් එක සිග්නල් එකේ. ඉතින් අපිට හොයන්න පුළුවන් මේකේ ෆ්‍රීකවන්සි එක අපි දන්නවා දැන් මෙතනදී කියලා ගමු. එතකොට මෙතනදී පළවෙනියට අපි දන්නවා මේකේ පීරියඩ් එක මොකක්ද කියලා. එතකොට මෙතනදී අපිට පීරියඩ් එක දන්නවා නම් අපිට ෆ්‍රීකවන්සි එක හොයන්න ලීසි. ඉතින් ෆ්‍රීකවන්සි එක කියන්නේ 1/t. එතකොට මෙතනදී පීරියඩ් එක තියෙනවා මිලිතප්පර 10යි කියලා. එතකොට මෙතනදී අපිට
ෆ්‍රීකවන්සි එක නවා 100 Hz කියලා. ඊළඟට අපිට හොයන්න කියනවා ඩියුටි සයිකල් එක. ඉතින් අපි දන්නවා ඩියුටි සයිකල් එක කියන්නේ අපි කතා කරොත් VP times duty cycle සමාන වෙනවා අපේ output voltage එකට. ඒ වගේමයි අපිට ඩියුටි සයිකල් එක කියලා ඩිනෝට් කරේ අපිට mark time divided by period. මේක අපිට ඩියුටි සයිකල් එක හැටියට යූස් කරන්න පුළුවන්. ඉතින් මේ දෙකෙන් අපිට මේක යූස් කරලා ඩියුටි සයිකල් එක හොයාගන්න පුළුවන්. ඉතින් ඩියුටි සයිකල් එක කියන්නේ Tm බෙදීම T. ඒතකොට අපි දන්නවා mark time එක මොකක්ද කියලා. ඒ වගේමයි period එකත් අපි දන්නවා. ඒතකොට period එක එන්නේ අපිට 10 milliseconds. එතකොට mark time එක එන්නේ 2 milliseconds. එතකොට මෙතනදී අපිට ගන්න පුළුවන් එක බෙදීම 5 හැටියට අපේ ඩියුටි සයිකල් එක. එතකොට දැන් අපිට output voltage එක හොයාගන්න පුළුවන්. එතකොට output VDC output එක එනවා අපිට VP අපි දන්නවා 10යි කියලා. එතකොට මෙතනදී අපිට ඩියුටි සයිකල් එක එනවා එක බෙදීම 5ක් හැටියට. එතකොට VDC කියන්නේ අපේ වෝල්ට් 2යි. ඊළඟට අපිට කියනවා how to increase output voltage to 8 voltage by changing duty cycle and what is the new mark time. හරි. දැන් එතකොට අපි මෙතනදී අපිට මුලින්ම ආවේ voltage 2යි. දැන් අපිට චේන්ජ් කරගන්න කෙන. ඒ කියන්නේ අපිට ඉන්ක්‍රීස් කරගන්න ඕන output voltage එක 8 volt විදිහට. අපි මේක කරන්න ඩියුටි සයිකල් එක චේන්ජ් කරන්න ඕනේ. ඩියුටි සයිකල් එක චේන්ජ් කරනවා නම් අපි අනිවාර්යෙන් ඒකේ මාක් ටයිම් එක චේන්ජ් කරගන්න ඕනේ. ඒක අපි බැලුවොත් අපිට දැන් අපේ අලුත් අවුට්පුට් එක විදිහට අපිට තියෙන්නේ අවුට්පුට් DC එක විදිහට අපිට එන්නේ 8 voltage. ඒතකොට මේක ගන්න අපි ඩියුටි සයිකල් එක. අපි ඩියුටි සයිකල් DC කියලා දානවා. මම මෙතන D.C කියන එක ඩියුටි සයිකල් එකෙන්. එතකොට මෙතනදී ඩියුටි සයිකල් ටයිම්ස් duty cycles time VP. එතකොට VP කියන එක අපි දන්නවා 10 voltage කියලා. එතකොට මෙතනදී අපිට 8 voltage තියෙනවා. එතකොට අපිට DC කියන්නේ අපේ මෙතන DC කියන්නේ duty cycle එක අපිට හොයාගන්න පුළුවන් 8 voltage divided by 10. එතකොට අපිට එනවා duty cycle එක. ඒ අලුත් duty cycle එක. එතකොට අපිට අලුත් duty cycle එක එනවා 0.8ක්. අලුත් DC duty cycle එක. ඉතින් මේකෙදි අපි කතා කරොත් දැන් මෙතනදී අපිට 0.2ක් තමයි ඩියුටි සයිකල් එක ආවේ. ඒතකොට මේ ඩියුටි සයිකල් එක ඉන්ක්‍රීස් කරලා අපිට ඩියුටි සයිකල් එක 0.8ක් වෙනකන් අපි ඉන්ක්‍රීස් කරගත්තොත් අපිට මේ වගේ අවුට්පුට් වෝල්ටේජ් එකක් ගන්න පුළුවන්. ඉතින් අපි බලුවොත් මේකේ කොහොමද මාක් ටයිම් එක චේන්ජ් වෙන්නේ කියලා අපි දන්නවා ඩියුටි සයිකල් කියන එක අපිට ලියා ගන්න පුළුවන්. Tm බෙදීම කැපිටල් T විදිහට. ඒතකොට මෙතනදී අපේ කැපිටල් T කියන එක කොන්ස්ටන්ට් එකක් හැම වෙලේම. ඒතකොට මෙතනදී අපිට ඩියුටි සයිකල් එක අලුතෙන් ආව 0.8ක් විදිහට. ඒතකොට අපි දන්නවා Tm එකයි Ts එකයි චේන්ජ් වෙනවා. හැබැයි Tm එකයි Ts එකයි චේන්ජ් වුණාට ඒ දෙක එකතුව කැපිටල් T ම තියෙනවා. ඒතකොට මෙතනදී කැපිටල් T කියන්නේ අපි දන්නවා 10 milliseconds කියලා. ඒතකොට අපිට මෙතනදී Tm එහෙම නැත්නම් මාක් ටයිම් එක අපිට ගන්න පුළුවන් අලුත් මාක් ටයිම් එක 0.8 වැඩි කිරීම 10 කියන්නේ 8යි මිලිසෙකන්ඩ් හැටියට අපිට Tm එක එනවා. ඉතින් අපි මේකෙදි ෆ්‍රීකවන්සි එක ගත්තොත් මේකේ ෆ්‍රීකවන්සි එක කොන්ස්ටන්ට් විදිහට තියෙන්නේ. ඒ කියන්නේ අපි ගත්තා දැන් අපි මේකේ අපි ගත්තොත් ඩියුටි සයිකල් එක චේන්ජ් කරද්දි මේක ඇත්තටම ෆ්‍රීකවන්සි එකේ වෙනසක් වෙන්නේ නැහැ. මොකද අපි දන්නවා මේකේ අපි ඩියුටි සයිකල් එක දැන් අපි ගත්තොත් වෝල්ටේජ් එක අවුට්පුට් වෝල්ටේජ් එක ගත්තොත් VP වාරයක් ඩියුටි සයිකල්. එතකොට මේකේ අපිට මේ ඉක්වේෂන් එක දිහා බැලුවහම මෙන්න මේ ෆ්‍රීකවන්සි කියන එක ගෑවිලාවත් නැහැ. එතකොට ෆ්‍රීකවන්සි කියන එක මේකේ ඉක්වේෂන් එකේ නැහැ කියන්නේ අපිට ෆ්‍රීකවන්සි එකේ බලපෑමක් ඇති වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි ඩියුටි සයිකල් කොච්චර චේන්ජ් කරත් අපි මේ 100 Hz කියන එක වෙනස් වෙන්නේ නැහැ.